නමෝ බුද්ධාය. දෙස් විදෙස් බෞද්ධ පින්වත් සැමට ලබන්නා වූ බුද්ධ වර්ෂයෙන් 2564ක් වූ ව්‍යවහාර වර්ෂයෙන් 2020ක් වූ නව වසරට තෙරුවනේ අනන්ත ගුණ බලයෙන් සෙත සාන්තිය සෞභාග්‍ය ප්‍රාර්ථනා කරමින් සිංහල ලංකා වෙබ් අඩවියේ සදහම් සිසිල ඔස්සේ ඔබට පිදෙන ආශිර්වාදාත්මක සෙත් කවි මාලාවයි මේ. සෙත් කවි රචනය ශාස්ත්‍රපති පූජ්‍යපාද සගම අනෝමදස්සී හිමිපාණන් වහන්සේ. සෙත් කවි සුගායනය පින්වත් මස්සන්නේ විජිත ස්වාමින් වහන්සේ. ඇස්මානයේ දිසෙන හිරුසේ ආවිදු අඳුරින් දුරස් වේවා. විශ්වාසයේ යදම් නොබිදී සැම නිවස සුරපුරක් වේවා. පස් පියුම් පිපි විල් තෙරක් සේ සොඳුරු සිතුවිලි උදා වේවා. දෙස් විදෙස් සැම දෙනා වෙතටම නව වසර වාසනා වේවා. නැකැත් ග්‍රහ දොස් ආදිසි විපතින් මිදී සැම දෙන නිදුක් වේවා. වියත් සිතුවිලි නැගී සිත්වල කුදිටු හැඟුමන් දුරස් වේවා. බිය සැකක් ඇති නොවී කිසි තැන සතුට සමගිය අවදි වේවා. ලබන නව වසරේදී සැමටම යහපතින් යහපතම වේවා. සිතේ නිකසල ගතිය ඇතිවන කලන මිතුදම් විවර වේවා. නෙතේ ගලනා කඳුළු වැලකී මුව මුවේ හස රැල්ම වේවා. කෙතේ පෝදින රන් ගොයමසේ සෞභාග්‍යය උදා වේවා. ලොවේ සිව් කොන සියලු දෙනටම නව වසර වාසනා වේවා. අස්වද්දනා පුරං කුඹුරින් සියලු අටු කොටු පිරී යන්නයි. තිදස පුරවර ආසිරි සිරියෙන් ලක් දෙරණ සාරු සාරවන්නයි. අසිරිමත්. තෙරුවනි බලයෙන් සියලුම දුරු පහව යන්නයි. සියලු සැපතින් පිරි සිරිලක කේතුමති පුර ලෙස දිලෙන්නයි. තබන පියවර දියුණුවට යන මගට යහපත පිණිස වේවා. සිතන සිතුමන් පතන පැතුමන් නිරන්තරවම සඵල වේවා. අහන කියවන දහම් නුවණැස සමථ විදසුන් මගට වේවා. ලබන 2020 වසරේදී සැමට සෙත් සිරි ළඟා වේවා. ඒ අවසන් වූයේ දෙස් විදෙස් බෞද්ධ පින්වත් සැමට ලබන්නා වූ බුද්ධ වර්ෂයෙන් 2564ක් වූ ව්‍යවහාර වර්ෂයෙන් 2020ක් වූ නව වසරට තෙරුවනේ අනන්ත ගුණ බලයෙන් සෙත සාන්තිය සෞභාග්‍ය ප්‍රාර්ථනා කරමින් සිංහල ලංකා වෙබ් අඩවියේ සදහම් සිසිල ඔස්සේ පිදෙන ආශිර්වාදාත්මක සෙත් කවි මාලාවයි. ඔබ සැමට සුබ නව වසරක් වේවා. තෙරුවන් සරණයි. සෙත් කවි රචනය ශාස්ත්‍රපති පූජ්‍යපාද සගම අනෝමදස්සී ස්වාමින් වහන්සේ. සෙත් කවි සුගායනය පින්වත් මස්සන්නේ විජිත ස්වාමින් වහන්සේ.